If you are comfortable, you're not growing. Have you ever heard this phrase? ඔයා මේ phrase එක කවදා හරි අහලා තියෙනවද? I came across this phrase while I was reading an article. මට මේ phrase එක හම්බුනේ මම article එකක් කියවනකොට. ඉතින් මේ phrase එක 100%ක් හරි කියලා මට හිතුණා. So I wanted to share this phrase with you. ඒ නිසා මට මේ phrase එක ඔයාලත් එක්ක share කරගන්න හිතුණා. මොකද this is something really important. හේතුව තමයි මම හිතන මේක ගොඩක් වැදගත් දෙයක් කියලා. ඉතින් මම හිතනවා ඔයාලත් මම මේ කියන දේට එකඟ වෙයි කියලා. මොකද මම මුලින් කියපු phrase එක if you are comfortable, you are not growing. Comfortable කියන්නේ සුව පහසුයි. උදාහරණයක් විදිහට ගත්තොත් if you are at home, you are comfortable enough. ඔයාලගේ ගෙදර ඔයාලට comfortable. නමුත් ඒ කියන්නේ ඔයාලට සුව පහසුයි. නමුත් ඔයාලා වෙන තැනකට ගියා කියලා හිතන්න. ඔයාලා ගෙදර ඉන්න විදිහට එතනදී හැසිරෙන්නේ නැහැ. ඉතින් අපි මෙන්න මේ විදිහට අපි අපේ හිතින්ම comfort zone එකක් නිර්මාණය කරලා තියෙනවා. උදාහරණයක් විදිහට කියනවා නම් so your home is your best comfort zone. ඔයාගේ තියෙන හොඳම comfort zone එක තමයි ඔයාගේ ගෙදර. ඔයාලට ඕන විදිහට ඉන්න පුළුවන්. හැබැයි ඔයාලා uncomfortable situation එකකට ඔයාලට පුරුදු නැති සැප පහසු නැති සුව පහසු නැති situation එකකට මුහුණ දෙන්න හරිම අකමැතියි. මෙන්න මේ වගේ අවස්ථාවකට තමයි ඔයාලා කියන්නේ uncomfortable situation එකක් කියලා. ඔයාලට comfortable නැහැ. ඒ වගේ situation එකකට ඔයාලා මුහුණ දෙන්න අකමැතියි. ඉතින් හැම තිස්සෙම ඔයාලා grow වෙන්නේ නැත්තේ ඔයාලා improve වෙන්නේ නැත්තේ මෙන්න මේ හේතුව නිසා. ඔයාලා හැම වෙලාවෙම හොයන්නේ ඔයාලගේ comfort එක, ඔයාලගේ comfortability එක. ඔයාලට තියෙන සුව පහසුව. ඔයාලට චුට්ටක් හරි ඒක uncomfortable නම් ඔයාලා ඒ දේ අතාරිනවා. ඔයාලා කැමති නැහැ චුට්ටක් හරි dedicate කරන්න. ඔයාලගේ කාලය හෝ ශ්‍රමය හෝ මොනවා හරි dedicate කරන්න ඔයාලා කැමති නැහැ. කැප කරන්න කැමති නැහැ. කියන්නේ ඔයාලා uncomfortable situation එකකට කොහොමවත් කැමති නැහැ. And also when you are uncomfortable when doing the right things even if it's hard you are growing. ඒ කියන්නේ මොකක්ද? ඔයාලා හොඳ දේවල් කරද්දී ඒක ඔයාලට කොච්චර uncomfortable වුණත් ඔයාලා හොඳ දෙයක් නම් කරන්නේ කොච්චර uncomfortable වුණත් ඔයා එතනදී improve වෙනවා. ඔයා එතනදී grow වෙනවා. හැබැයි හැම වෙලාවෙම අපි අපේ comfortability එක ගැන අපේ comfort එක ගැන හිතුවොත් ඔයාලට කවදාවත් improve වෙන්න බෑ. මේ English වලට කොහොමද මේක match වෙන්නේ කියලා මම පොඩ්ඩක් ඔයාලට කියන්නම්. හිතන්න ඔයාලට English speaking skills දියුණු කරගන්න ඕනේ. ඉංග්‍රීසි කථනය දියුණු කරගන්න ඕනේ. ඔයාලා හිතනවා ඉංග්ලිෂ් කියන්නේ හරි වදයක්. මට කොහොමවත්ම බෑ ඉංග්ලිෂ් කියන්නේ මේ ලෝකේ තියෙන අමාරුම විෂය. ඔයාලා ඔන්න ඔය වගේ දේවල් වලින් ඔය වගේ නෙගටිව් අයිඩියාස් වලින් ඔයාලගේ ඔළුව පුරවගෙන තමයි ඉන්නේ. හරි? එතකොට හිතන්න ඔයාලට ඉංග්ලිෂ් ස්පීකින් ස්කිල්ස් දියුණු කරගන්න ඕන. ඉංග්‍රීසි කථනය දියුණු කරගන්න ඕන. ඉංග්‍රීසි කථනය කොහොමද දියුණු කරගන්නේ? කතා කරන්නේ නැතුව. So you need to practice speaking English in order to speak English properly. ඉතින් ඔයාලා ඉංග්‍රීසි කථනය පුරුදු පුහුණු වෙන්න ඕන. හරි විදිහට ඉංග්‍රීසි කතා කරන්න නම්. ඔයාලා හැබැයි මේකට ගොඩක් shy, ගොඩක් ලැජ්ජයි. ඔයාලා හිතනවා ඔයාලට කෙනෙක් ඉස්සරහ හරියට කතා කරගන්න බැරි වෙයි. ඔය වගේ දේවල් ඔයාලා හිතනවා. අනිත් අය hina වෙයි, they will laugh at you. මෙන්න මේ වගේ ගොඩාක් negative ideas වලින් ඔයාලගේ ඔළුව පුරවගෙන ඉන්නේ ඔයාලා. ඉතින් ඔයාලට ඔයාලගේ spoken English දියුණු කරගන්න ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෙක් එක්ක, foreigner කෙනෙක් එක්ක, online English speaking partner කෙනෙක් එක්ක කතා කරන්න. මෙතනදිත් ඔයාලා හොයන්නේ ඔයාලගේ comfort එකම තමයි. ඔයාලගේ සැප පහසුවම තමයි ඔයාලා මෙතනදිත් හොයන්නේ. මොකද ඔයාලා foreigner කෙනෙක් එක්ක කතා කරනකොට චුට්ටක් ඔයාලට uncomfortable. මොකද ඒක ටිකක් weird situation එකක්. ඔයාලට ටිකක් අමුතු අවස්ථාවක්. ඉතින් ඔයාලා ඒ වගේ situation එකකට face කරන්න කැමති නැහැ. අඩුම තරමේ face කරන්න තියා try කරන්නවත් ඔයාලා කැමති නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදියට uncomfortable situations වලට face කරන්නේ නැතුව කවදාවත් ඔයාලට grow වෙන්න improve වෙන්න බෑ. හැමදේම මුලදී අපිට හරිම uncomfortable. උදාහරණයක් විදිහට ඔයාලා කරන job එක බලන්න. ඒකත් මුලදී ඔයාලට uncomfortable. නමුත් පස්සේ යනකොට ඔයාලට ඒක හුරු වෙනවත් එක්කම ඔයාලට ටිකක් ඒක comfortable වෙනවා. ඔයාලා මේ පරිසරයට අනුව හැඩ ගැහෙනවා. මගේ මේ channel එකේ videos ගත්තාම ඔයාලට පුළුවන් මගේ channel එකේ මුලින්ම දාපු video එක ඔය වගේ videos බලන්න. ඉතින් ඔයාලට චූටි හරි improvement එකක් පෙනෙයි මගේ දැන් videos හා previous videos වල. ඉතින් මම එදා කැමරයකට face කරන්නේ නැතුව ඒ uncomfortable situation එකට මම face කරන්නේ නැතුව හිටියනම් මට අද වෙනකොට මේ වගේ videos කරන්න බෑ. ඉතින් හැමදේම අපිට හුරු වෙන්න හැමදේම අපිට comfortable වෙන ටික කාලයක් යනවා. ඉතින් ඒ ටික කාලෙට කලින් ඔයාලා පුරුදු වෙන්න ඕන අර uncomfortable situations වලට face කරන්න. If you are comfortable, you are not growing. ඉතින් මේ phrase එක ගැන තව ටිකක් හිතලා බලන්න. මම මේ කිව්ව දෙයින් ඔයාලට චූටි හරි motivate එකක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඒක නිසා තමයි මම මේ වගේ video එකක් මගේ channel එකෙන් ඔයාලට අරගෙන ආවේ. Because I thought that this will help you to be motivated. If you are comfortable, you are not growing or you are not improving. ඉතින් මේ phrase එක ගැන ඔයාලා මොනවද හිතන්නේ කියලා මට comment section එකේ comment එකක් දාගෙන යන්න. So guys, please let me know in the comments what you think about this phrase. I love to read your comments every day. See you soon in my next videos, guys. Bye.